ඔන්න යාළුවනේ මම අදත් ප්‍රීමියර් ප්‍රෝ වලින් අලුත් වැඩ කෑල්ලක් ගැන කියලා දෙන්න ඔයාලට. හොඳයි කට්ටිය අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද directional blur කියන ඉෆෙක්ට් එක පාවිච්චි කරලා transition එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ මතක් කරනවා තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වගේ ප්‍රීමියර් ප්‍රෝ වැඩ කෑලි ගැන ඉගෙන ගන්න. එහෙනම් වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකට. මම අපේ වැඩේට පාවිච්චි කරන වීඩියෝ ක්ලිප්ස් දෙක ටයිම්ලයින් එකට දාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ ක්ලිප් දෙක එකම ලේයර් එකට ගෙනල්ලා යන්න ඉෆෙක්ට් පැනල් එකට ගිහිල්ලා සර්ච් කරගන්න directional blur කියන ඉෆෙක්ට් එක සර්ච් කරගෙන ඒක දාගන්න අපේ පළවෙනි වීඩියෝ එක උඩට. දාගෙන ඒ ක්ලිප් එකේ අන්තිමටම කියන්නේ අවසාන key frame එක උඩට ගෙනහිල්ලා cursor එක තියලා යන්න ඉෆෙක්ට් control එකට ගිහිල්ලා direction එක 90ට දෙන්න. blur length එක 170කට දෙන්න. දීලා blur length එකේ toggle animation එක click කරගන්න. click කරගෙන frames 4ක් විතර backward දෙන්න. ඊට පස්සේ blur length එක 0 කරන්න. ඒ වගේම අපේ අනිත් clip එකකටත් directional blur කියන effect එක ඇදලා දාගන්න. ඇදලා දාගෙන ඒකෙත් පළවෙනි key frame එක උඩට cursor එක ගෙනල්ලා ඒ ක්ලිප් එක ඩිරෙක්ෂන් එක 90ට දෙන්න. blur length එක 170කට දීලා blur length එකේ toggle animation එක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන frames 5ක් විතර ඉස්සරහට ගිහිල්ලා blur length එක 0 කරන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. Be creative.